සඳහන් කරනවා. මට අවසර එය උපුටා දක්වන්නට. මොනරාගල සහ අම්පාර නගරවල සම්මන්ත්‍රණ සංස්කෘතික හා විනෝදාස්වාදය සම්බන්ධ ක්‍රියාකාරකම් ප්‍රජා හමුව වැනි පොදු කටයුතු සඳහා යෝග්‍ය ශ්‍රවණාගාර පහසුකම් නොමැති වීම හේතුවෙන් එය ප්‍රජා සම්බන්ධතා ක්‍රියාකාරකම් සඳහා බාධාවක් වී ඇති බව අවධානයට යොමු වී තිබෙනවා. මේ සඳහා ශ්‍රවණාගාර පහසුකම්ද අන්තර්ගත වන පරිශ්‍රයක් ඉදිකිරීමේ මූලික වැඩ කටයුතු සඳහා රුපියල් මිලියන 200ක් අදාළ පළාත් සභා වලට වෙන් කිරීමට යෝජනා කරනවා. එසේනම් අත්පා විදා රිසිසේ ලොව පිනවන්න යුග ගණනක් බලා සිටීම රඟ දෙන්න නොලැබුණු බොහෝ දේ හෙට සිට ඔබට මට ලද බව හැඟෙන හැඟුමම ඇති හිනහෙන්න දූවිලි කඳුළු දහඩිය ගත වෙහෙස නිවා ගන්නට ලද වරම කවි ගී නැටුම් ගයා නව සරු බිමක් මේ පොළොවේ නගනු කියා පින් සිත් පහළ වුණේ නුඹේ අපේ කෙනෙක් නිසා. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගරු ජනාධිපති අනුර කුමාර දිසානායක මැතිතුමන් ඔබ ආමන්ත්‍රණය කරන මොහොත.